Hello everyone. දැන් අපේ Kesha transplant family WhatsApp group එක තියෙන්නේ අපේ කෙසිරුබු clients ලට ඒගොල්ලෝ අර කෙස් ටික වැවෙනකන් උපදෙස් ගන්න සහ ඒගොල්ලෝගේ යාවත් කාලන කිරීම කරන්න. ඒක අපටත් ඒක ලොකු උදව්වක් clients ලට මම හිතන්නේ ලොකු සහනයක් වෙනවා ඒකෙන්. මොකද අප අතර සම්බන්ධතාවය තියාගන්න පුළුවන් කෙස් ටික වැවෙනකන්. මොකද ඊට වැදගත් දෙයක් එතන වෙනවා. මොකද කෙස් හිටවන එක අපි සාර්ථක කරනවා. නමුත් වර්ධනය කළත් දෙන්න ඕනේ. ඒකට අපිත් එක්ක පොඩ්ඩක් එකතුවෙන් ඉන්න ඕන, උපදෙස් ගන්න ඕන. ඔක්සිජන් ට්‍රීට්මන්ට් එක මාස්පතා නොමිලේ කරගන්න පුළුවන්. නිසි විදියට පෝෂණය ගන්න ඕන. ඒකට අර බැලන්ස් කියලා අතිරේකයක් තියෙනවා. ඒක ඉතින් පෝෂණය අවශ්‍ය ප්‍රමාණයට ඒක ගන්න පුළුවන්. ඉතින් ඒක ගත්තාම කෙස් වර්ධනය හොඳට වෙනවා. ඉතින් ඒකත් එක්කම දැන් මේ ක්ලයන්ට් අහනවා අපිට ඉරිදා අරින්න පුළුවන්ද කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි දැන්ට තවමත් දින 6යි අපි විවෘතව තියෙන්නේ. දැන් අපි අතරම මේ එන මාස කිහිපය ඇතුළත අනිවාර්යෙන් ඉරිදා අරිනවා. මොකද ඒක අත්‍යවශ්‍ය දෙයක්. මොකද අපේ අතරම මෙඩිකල් ක්ලිනික් එකක් නේ. මෙඩිකල් ක්ලිනික්ස් සාමාන්‍යයෙන් දින 7ෙම විවෘතව තියෙන්න ඕන. අපේ විශේෂත්වය තියෙන්නේ අපේ ස්පෙෂලිස්ට් ස්ටාෆ් ඉන්නේ. ඉතින් අර ඒ ස්ටාෆ් ට්‍රේන් කරන්න සෑහෙන කාලයක් යනවා. ඉතින් දැන් මේ දවස්වල ස්ටාෆ් ට්‍රේනින් ඇක්ටිව්වෙන් පවතින. ඉතින් අපි ළඟදිම ඉරිදා අරිනවා. ඉතින් බය වෙන්න එපා. ඉරිදාත් අපෙන් සර්විස් එක ගන්න පුළුවන්. තව වැඩි මාස කිහිපයක් යන්න ඉස්සෙල්ලා. ඒ අතර කෙස් සම්බන්ධව උපදෙස් ඕන නම් ඕන වෙලාවක අමතන්න. අපි පුළුවන් තරම් සහාය වෙන්නම්. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි Kesha Transplant